नमस्कार वेवा बुदुर्वनट समदा बुदुहिमि शरण्यामि। नमस्कार वेवा दम्रुवनट समदा सदहं शरण्यामि। नमस्कार वेवा संगरुवनट समदा महासंग शरण्यामि। नमस्कार वेवा तुनुरुवनट समदाति शरण शरण्यामि। साधु साधु साधु। පළමුකොට අපට මේ උතුම් ධර්මයේ දායාද කළ අපගේ අනුබුදු මිහිඳු මහරහතන් වහන්සේට අප සියලු දෙනාගේම නමස්කාරය වේවා. සාදු සාදු සාදු. අපගේ ගුරුදේවෝත්තම කල්යාණ මිත්‍ර පින්නල ලොකු සාමින් වහන්සේට අප සියලු දෙනාගේම නමස්කාරය වේවා. සාදු සාදු සාදු. අද දින සම්පසාදිනී සදහම් දේශනාව සඳහා අනුග්‍රහය දරන්නේ DSDV ගුණසේකර පියාණන්ට පින් අනුමෝදන් කිරීම පිණිස පින්වත් සෝමා වයලට් මෑනියන් සහ දරුවන් සියලු දෙනා එකතු වෙලා. ශ්‍රද්ධාවන්ත පින්වතුනේ, මේ පින්වතුන්ලාගේ ජීවිතයට දුර්ලභ වූ පුණ්‍ය ධර්මයන් එක් රැස් වෙන මොහොතක් මේ ගත වෙන කාලයේ දැන් මේ මොහොත. දැන් අපි සාමාන්‍යයෙන් හැම වැඩකටම නැකතක් බලනව නේද? සුබ මුහුර්තියක්, සුබ වෙලාවක් ගොඩාක් අය බලනවා. බුදුරජාන් වහන්සේ දේශනා කළා, යම් වෙලාවක සිල්පද රැකමි, ඊළඟට දානාදී පුණ්‍ය ධර්මයන්ගේ මේ එක් රැස් කරනවද, සීලය ආරක්ෂා කරනවද, දන් දෙනවද, තමන්ගේ ජීවිතයට පුණ්‍ය ධර්මයන් එක්රැස් කරගන්නවද? දැන් මේ මොහොතේ මොකද්ද එක්රැස් කරගන්නේ? ධර්ම ශ්‍රවණයේ වූ පුණ්‍ය ධර්මයන්. එතකොට ඒ මොහොත කිව්වා පුණ්‍ය තීර්ථය. ඒ කියන්නේ මේ මොහොත කිව්වා සුබ මුහුර්තිය. ඇයි? තමන්ට බොහෝ කාලයක් යහපත පිණිස පවතින පුණ්‍ය ධර්මයන් එක්රැස් වෙන මොහොත. එතකොට පින්නතුනේ, අපට බුදුරජාණන් වහන්සේගේ ධර්මය තේරුම් ගන්න නම් අපි උන්වහන්සේ වදාළ ධර්මය නිරතුරු ශ්‍රවණය කළ යුතුයි. ඒ ධර්මය අහන්ට ඕනේ, ඒ ධර්මය කියවන්ට ඕනේ. එහෙම නැතුව අපට පුළුවන්ද අපි නොදන්නා, නොදකින, අහපු නැති, හිතුව නැති ශාස්තෘන් වහන්සේ නමක් ගැන පහදින්ද? අපි කෙනෙක් කියන අහලත් නෑ, දැකලත් නෑ, හිතර හිතිලත් නෑ, එහෙම කෙනෙක් ගැන පහදිනවද? පහදින්නේ නෑ. එතකොට පින්නතුනේ, ඒකට බුදුරජාණන් වහන්සේගේ ධර්මය අපි නිරතුරුවම ශ්‍රවණය කරමින් ඒ ධර්මයට අනුව තමන්ගේ ජීවිතයට හඩගස්වා ගන්න ඕනේ. මේක ඇහුවා කියලා ප්‍රයෝජනය, ඒ ඇහුව පමණින් තමන්ගේ ජීවිතය ඇහුව පමණින් සුවපත් වෙන්නේ නෑ. ඒ අහන ධර්මය තමන්ගේ ජීවිතයට ගලප ගන්න ඕනේ. තමන්ගේ ජීවිතයට යහපත ඇති කරන්නේ ආන්ගේ තමන් තුළට ගලප ගන්න ධර්මය තුළේ. එහෙම නැතුව අපි අහල ඔහි අහලා නිකං අතහැරියොත් ඒ දහම් කරුණින් ප්‍රයෝජනයක් ලැබෙන්නේ නැහැ පින්නතුනේ. ඉතින් ඒ නිසා ඒ ධර්මය අහනවා වගේම තමන්ගේ ජීවිතයට ඒ ධර්මය පුරුදු කරගන්න ඕනේ. ඒකින් තමයි තමන්ට ආරක්ෂාව, රැකවරණ, පිළිසරණ හදලා දෙන්නේ. බුදුරජාණන් වහන්සේ දේශනා කළා එක දේශනාවක පින්නතුනේ, දැන් මේ ලෝකේ ඉන්න අග්‍රම සත්පුරුෂයන් වහන්සේ කවුද? ඒ භාග්‍යවත් අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ. උන්වහන්සේ තමයි මේ ලෝක මේ තුන් ලෝකෙම අග්‍රම වැඩි ඉන්න සත්පුරුෂ සාස්ෘන් වහන්සේ. එතකොට භාග්‍යවත් උන්වහන්සේ දේශනා කළා, මහණෙනි, යම් පවුලක
යම් පවුලක සත්පුරුෂ තැනැත්තෙක් උපදිනවනා ඒක බොහෝ ජනයාට හිතසුව පිණිස පවතිනවා කියනවා. කාගේ හරි පවුලක සත්පුරුෂ මනුස්සයෙක් උපදිනවා. සත්පුරුෂේ මනුස්සයා ඉපදීම නිසා ගොඩාක් අයට යහපත සැලසෙනවා. කවුද යහපත හැදෙන පිරිස? මව්පියන්ට බොහෝ යහපත සැලසෙනවා. කවුද? ඒ සත්පුරුෂයා. එන අසත්පුරුෂයෙක් ඉපදුනොත් මොනවා වේද? පවුලක උපදින අසත්පුරුෂ කෙනෙක්. කෙලෙහි ගුණ නොදත් අකුසල් කරන දුස්සීලකම් කරන අසත්පුරුෂයෙක් උපදිනවා. එහෙනම් බොහෝ දෙනාට අයහපත පිණිස දෙමව්පියන්ට අයහපත පිණිස මේ මිනිසයා කටයුතු කරනවා. එහෙමයි නේද ලෝකේ? ඕන තරම් ඉන්නවා. බුදුරජාණන් වහන්සේ දේශනා කළා යම් කිසි පවුලක සත්පුරුෂ මිනිසෙක් උපදිනව නම් ආන් එයා මව්පියන්ට යහපත පිණිස පවතින කෙනෙක්. දෙමව්පියන්ට උපස්ථාන කරනවා, යහපත හදලා දෙනවා. ඒ වගේම තමයි අඹු දරුවන්ට, තමන්ගේ දරුවන්ට, බිනිද ස්වාමියාට ඒ සත්පුරුෂයා නිසා යහපත හැසෙනවා කියනවා. බොහෝ යහපත සැලසෙනවා. ඊළඟට දාසකම්කරු පුරුෂයන්ට, තමන්ගේ යටත් පිරිස ඉන්නවනේ, දාසී වෙන්න පුළුවන් වැඩ කටයුතු කරන අය, ආන් ඒ පිරිසටත් ඒ සත්පුරුෂයා බොහෝ යහපත හදලා දෙනවා කියනවා. බොහෝ දියුණුව පිණිස, යහපත පිණිස හේතු වෙනවා. යහළු මිත්‍රයන් හටත් සලසනවා යහපත. තමන් එක්ක එකටින යාළුව ඉන්නවනේ, යාළු මිතුරා, ආන් ඒ අයටත් යහපත සලසනවා කියනවා. කවුද? සත්පුරුෂයද අසත්පුරුෂයද? සත්පුරුෂ මනුස්සයා. ඊළඟට ශ්‍රමණක් බ්‍රහ්මුණෙන් හට යහපත හිතසුව සලසනවා ශ්‍රමණයන් වහන්සේලාහට. එහෙනම් මේ ලෝකේ ගොඩාක් වාසය කරන්නේ සත්පුරුෂයද අසත්පුරුෂ පිරිසද? මේ ලෝකේ ගොඩාක් ඉන්නේ කවුද? සත්පුරුෂයන් බොහොම ස්වල්පයයි. බුදුරජාන් වහන්සේ දේශනා කළා සත්පුරුෂයෙක් වෙන එක ලේසි නැහැ. දැන් දේශනාවේ තියෙනවානේ, ඔන්න දේශනාවේ තියෙනවා ඔන්න නියසිලට ගන්නවා පොළොවේ පස් ටිකක්. නියසිල මත පොළොවෙන් ගන්න. එතකොට වැඩිපුර තියෙන්නේ කොහෙද පස්? නියසිලේද පොළොවේද? පොළොවේ. ආන් ඒ වගේ කිව්වා සත්පුරුෂ පිරිස ඉන්නේ. ඒ වගේ කිව්ව ඒ සත්පුරුෂ පිරිස සුගතිය උපදින්නේ. එහෙනම් වැඩිපුර පිරිසක් මරණයමත් එක කොහෙද යන්නේ? සතර අපාය උපතට. ඒකට හේතුව මොකද්ද? සත්පුරුෂයන් වෙන්න බැරි වීම. සත්පුරුෂ ධර්මයෙන් තමන්ට යහපතක් හදාගන්න බැරිකම. ඒකට ප්‍රධානම හේතුව. එතකොට ඒක මේ වගේ කිව්වා. මහා වර්ෂාවක් සියලු කුඹුරු සරු කරමින් බොහෝ ජනයාට යහපත හිතසුව සලසනවා වගේ කිව්වා. දැන් වැස්ස වහිනවනේ. මහා වර්ෂාව වහිදි මොකද වෙන්නේ? ජලාශ පිරෙනවා. කෙත් වතු ඒ දේවල් සාරවත් කරන්නේ නැද්ද වැස්සේ? ආන් ඒ වගේ කිව්ව සත්පුරුෂයා. බොහෝ දෙනාට යහපත හදනවා. මහා වැස්සක් වගේ. බොහෝ දෙනාට සුව සලසනවා. එතකොට ඒ බොහෝ ජනතාවට, මව්පියන්ට, අඹ දරුවන්ට, බොහෝ දෙනාට හිතසුව, දාසකම්කරුවන්ට හිතසුව සලසන්නේ සත්පුරුෂ කෙනා. එහෙනම් අපි ආස කරන්නේ මොකටද? කවුරු වෙන්නේද? සත්පුරුෂ මිනිසෙක් වෙන එක. මේ ලෝකේ සත්පුරුෂ වෙන එක හැමෝටම කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. සත්පුරුෂ මිනිසෙක් වෙන්න තමයි අපි හිතින් ආස කරන්න ඕනේ. ඒ සත්පුරුෂයෙක් වන්නේ කොහොමද කියන දේ කියලා දෙන්නේ කවුද? ඒ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ. උන්වහන්සේ තමයි සත්පුරුෂයෙකුන් ප්‍රතිපදාව දන්නේ. ඒ ප්‍රතිපදාව අවබෝධ කළේ. එතකොට පින්නතුනේ, බුදුරජාණන් වහන්සේ ලස්සන ගාථාවකින් දේශනා කරනවා මෙන්න මේ වගේ කියනවා. සත්පුරුෂ තැනැත්තා බොහෝ ජනයා හට හිතසුව පිණිස භෝග සම්පත් යොදවනවා. සත්පුරුෂ කෙනා මොකද කරන්නේ? ගොඩාක් අයට යහපත පිණිස, හිතසුව පිණිස තමන්ගේ භෝග සම්පත් ධනධානී වේදන් කරනවා. දන් දෙන්න, සිල් රකින්න, බොහෝ අයට යහපත හදන්න, පින් රැස් කරගන්න උදව් කරනවා. කවුද? සත්පුරුෂ මිනිසයා. ඒ වගේම තමයි කියනවා දෙවියෝ ඔහු රකින්නවා කියනවා. කවුද රකින්නේ? සත්පුරුෂ මිනිසයා දෙවිවරු රකින්නවා. දෙවියන්ගෙන් රැකවරණ ලත් බහුසුතු සිල්වත් වූ ධර්මයේ සිටි තැනැත්තුගේ කීර්තිය ඔහු හැර නොයයි. දෙවිවරු ආරක්ෂා කරන, දෙවි උපකාර කරන, බොහෝ ජනයාට යහපත හදන, බහුසුත ඒ කියන්නේ ධර්මයේ ගොඩාක් අහලා දරාගෙන සිටින
සිල්වත් සීලවන්ත ජීවිතයක් ගත කරන ධර්මයේ පිහිටි තැනැත්තාගේ කීර්ති රාවය මොකද වෙන්නේ? හැම තැනම පැතිරෙනවා. අනේ අපි පෞලිම් අසවල් කෙනා සත්පුරුෂයෙක්. එයා බොහෝ අයට යහපත හදනවා. අසත්පුරුෂයා ගැන මොකද කියන්නේ? අපේ දෑහැතර ඇසකට පෙනෙන්න එපා, පෙන්න මානෙකවත් ඉන්න එපා කියනවනේ. දුස්සීල අසත්පුරුෂ මිනිස්සෙක් හිටියොත් දෙමව්පිය දරුවන්ට මොකද කියන්නේ? දරුවනේ ඔය මිනිස්සයා ඉන්න මාහිමක යන්න එපා කියනවා. පැත්ත පලාතක යන්න එපා, දුරිමුදුරු කරන්න කියන. ඇයි? එයාගේ අසත්පුරුෂ බව බොහෝ දෙනා දන්නවා. සත්පුරුෂ එහෙම නෑ කියනවා. සත්පුරුෂයාට කියන්නේ අනේ පුළුවන් නම් දරුවනේ අන් අසවලා වගේ වෙන්න, ආන් අසවලා වගේ ධර්මයේ හැසිරෙන්න පින් කරන්න කියලා යහපත් ප්‍රඥාවන්ත අය කියනවා. එතකොට ධර්මයේ පිහිටි සිල්ලත් වූ සත්‍යවාදී වූ පවට ලැජ්ජ ඇති තැනැත්තා දඹරන් නිකක්සේ බබලනවා කියනවා. දඹරන් වගේ එයා බබලනවා කියන යාගේ ජීවිතේ ඒ ගුණ ධර්මවලින්. ඊළඟට ඔහුට ගරහන්නට කවරෙක් නම් සමර්ථ වෙයිද? ගරහණ එක ලේසි නෑ සත්පුරුෂයන්ට. එයාලා නිඳා පහස කරලා සත්පුරුෂයන්ව වටන්න බෑ. මොකද ඒ අය ස්වභාවයෙන්ම සත්පුරුෂ නිසා බොරු චෝදනා කරයි. නමුත් ඒ ධර්මයේ පිහිටි සත්පුරුෂයාට ගරහන්න කවුරු සමත් වෙන්නේ? දෙවියෝ ඔහු ප්‍රශංසා කරනවා. දෙවිවරු පවා ඒ සත්පුරුෂ කෙනාට ප්‍රශංසාවෙන් කටයුතු කරනවා. බ්‍රහ්මයා විසිනුත් ඔහු පස්සනවා කියනවා. ඒතර බලන්න, සත්පුරුෂ උතුමන් වහන්සේලා බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝ දෙවි බඹුන් පවා ප්‍රශංසා කරනවා, වන්දනා කරනවා. දැන් දවසක් ඔබ අහලා තියෙනවද අපේ සක්දෙවිඳු ගැන? සක්දෙවිඳු දවසක් දිව්‍ය ලෝකේ ඉන්නකොට තවතිසාවේ උන්වහන්සේ මනුස්ස ලෝකෙ පැත්ත හැරිලා වඳිනවලු. කවුද වඳින්නේ? සක්දෙවිඳාන. එතකොට මාතලේ කියන රතාචාර්ය අහනවා, දෙදෙව්ලොවට අධිපති සක්දෙවිඳාන ඔබ කාටද වඳින්නේ කියලා අහනවා. දැන් මේ රජ කෙනෙක්නේ, අය ඊට වඩා ඉහළින් කෙනෙක් ඉන්නවද? ඊට වඩා ඉහළින් කෙනෙක් නැහැ. ඔබ වහන්සේත් කාටද වඳින්නේ කියලා අහනවා. කියනවා, දෙමෝපියන්ට සලකන සීලවන්ත වූ ශ්‍රද්ධා සම්පන්න වූ මනුස්ස ලෝකේ වාසය කරන උතුමන්ට මම වඳිනවා කියනවා. අන දැක්කද? හරිනේ එහෙනම් කාරණේ. යහපත් ධර්මයේ හැසිරිච්ච කෙනා, සීලේ ආරක්ෂා කරන කෙනා, ඒ වගේම යහපත් ගුණවත්කම් ආරක්ෂා කරන මනුස්සයට කවුරු සලකනවා? කවුරුත් පුදනවා. ඒ නිසා තමයි බුදුරජාණන් වහන්සේ දේශනා කළේ, එලිපිට රහසේවත් අකුසල් කරන්න එපා. එලිපිටවත් රහසේවත් අපි කියමු මනුස්සයන්ට අපි ඔන්න හොඳට හිනා වෙලා ඉන්නවා. හැබැයි ඇතුලෙන් අකුසල් කරනවා. එතකොට මිනිස්සු නොදැන ගන්න පුළුවන්. කවුද දන්නේ? එයා ගැන දෙවිවරු දන්නවා. කවුරු දැනගත්තේ නැතත් කවුද දන්නේ? තමන්ගේ සිත දන්නවා. මගේ ස්වභාවය මේක, මගේ ස්වභාවය ආන්, ඒ සිත තමයි මරණසන්න වෙද්දී ඉස්සරහට එන්නේ. ඒ නිසා පින්නතුනේ, මේ මනුස්ස ජීවිතයේ ගෙවෙන්න කලින් තමන් තුළ සත්පුරුෂ ගුණ ධර්ම ඇති කරගන්න. තමන්ගේ තියෙන අඩුපාඩු අතහැරලා, අකුසල් අතහැරලා තමන්ගේ ජීවිතයට සත්පුරුෂ ගුණ ධර්ම ඇති කරගන්න මහන්සි ගන්න. මේ මනුස්ස ජීවිතයේ අදද හෙටද තව සතියකින්ද කියන්න බෑ. මිනිස්සු කවුරුත් කියලා ආවෙත් නෑ. එහෙම කියලා යන්නත් අමාරුයි. ඒ නිසා ඒ ජීවත් වෙලා ඉන්න දවස් දෙක තුන වෙන්න පුළුවන්, අවුරුද්ද වෙන්න පුළුවන්, අවුරුදු 5-10 වෙන්න පුළුවන්. ආන් ඒ කාලේ තමන්ගේ ජීවිතේ සත්පුරුෂයෙක් වශයෙන් ගත කරන්න. සත්පුරුෂ ගුණ ධර්ම ඇති කරගන්න. අද ඔබට මම කියා දෙන්න කල්පනා කරේ සත්පුරුෂයාට වෙන යහපත. ධර්මයේ හැසිරීමෙන් තමන්ට තියෙන යහපත, ආරක්ෂාව ගැන. ඒක කාලෙක පින්නතුනේ විශාලා මහනුවර මහවණේ කූටාගාර ශාලාවේ අපේ භාග්‍යතුන් වහන්සේ වැඩින කාලේ, භාග්‍යතුන් වහන්සේ පෙරවරුවේ සිවුරු හැඳ පොරවාගෙන පාත්‍රය හා සිවුරු අරගෙන විශාලා මහනුවර පිඬු සිඟා වැඩියා. විශාලා මහනුවර කියද්දි මතක් වෙන්නේ කවුද අපිට? එහි රජවරු පිරිසක් වාසය කරා. කවුද? ලිච්ඡවී කියන රජ පරම්පරාව රජවරු තමයි හිටියේ. විශාලාවේ පිඬු පිනිස හැසිරලා පසුබත් කාලයේ පිණ්ඩපාතයෙන් වැළකිලා මහා වනයේ ඇතුළටම වැඩම කරලා භාග්‍යතුන් වහන්සේ රුක් සෙවණක දිවා විහරණින් වැඩ සිටියා. දැන් භාග්‍යතුන් වහන්සේ දහවල දාණයෙන් පස්සේ මහා වනාන්තරේ ගහක් යට භාවනාවෙන් වැඩ ඉන්නවා විවේකයෙන්. ඒ වෙලාවේ ගොඩාක් ලිච්ඡවි කුමාරවරු දුනු ඊතල අරගෙන, දඩයම් සුනක සමූහය අරගෙන, දඩයම් බල්ලොත් අරගෙන
මහාවනේ ඔබම ඔබ ඇවිදිනවා. මොකට දැවිදින්නේ? සුනක සමූහය එක් කරගෙන දුනීතල රඟ ඇවිදින මොකටද? සත්තු දඩයන් කරන්න. එක්තරා රුක්ෂවනක දිවා විහරණයෙන් වැඩ සිටින අපේ භාග්‍යතුන් වහන්සේ දැක්කා කියනවා. කවුද දැක්කේ? අර දඩේමේ ගියපු කුමාරවරු ටික. දැක්කට පස්සේ භාග්‍යතුන් වහන්සේ ඒගොල්ලොන්ගේ තිබිති දුනු ඊතල ටික ඔක්කොම පැත්තකින් තිබ්බා, හැංගුවා අයිනකින් තියලා. අර සුනක සමූහයා බල්ලෝ ටිකට මොකද කරේ? ඈතට පණලා දැම්මා කියනවා. දැන් බලන්න, සත්පුරුෂ උතුමන් වහන්සේ නමක් දැක්කම කොච්චර තමන් තුළ නොදැනුමත්ව හරි සංවරකමක් ඇති වෙනවද ඒ කාලේ මිනිස්සුන්ගේ. එයාලගේ වාසනාව. දැන් අපිට භාග්‍යතුන් වහන්සේ ආපු ධර්මිනම ශ්‍රවණය කරන්නේද? උන්වහන්සේව ජීවමාන දකින්න අවස්ථාවක් තිබුණාද? සමහර තියෙන්නත් ඇති. ඒවා මගහැරි තමයි ඇවිල්ලා තියෙන්නේ. එතකොට භාග්‍යතුන් වහන්සේ ළඟට ඒ පිරිස ඇවිල්ලා භාග්‍යතුන් වහන්සේට සකසා වන්දනා කරා කියනවා. සකසා වන්දනා කරනවා කියන්නේ බොහෝම ගෞරවයෙන් වන්දනා කරා. වන්දනා කරලා නිහඬව දෑත් ඇඳිලි බැඳගෙන වන්දනා කරගෙන භාග්‍යතුන් වහන්සේ ඇසුරු කරනවා. භාග්‍යතුන් වහන්සේ වන්දනා කරගෙන සිටිනවා. ඒ වෙලාවේ මහානාම කියන ලිච්ඡවී රජු, ඒ කියන්නේ ප්‍රධාන රජුරු, මහාවනේ ව්‍යායාම පිණිස ඇවිදිගෙන එනවා. තමන්ට ව්‍යායාම පිණිස රජුරෝ මහාවනේට ඇවිදිගෙන එනවා. එතකොට දැක්කා ලිච්ඡවී කුමාරවරු නිහඬව ඇඳිලි බැඳගෙන භාග්‍යතුන් වහන්සේව ඇසුරු කරනවා. රජතුමා කුමාරවරු ටික දැන් මේ මොනවා කරපු කුමාරවරුද? දඩේමේ කියපු කුමාරවරු. ඒවා පැත්තකට දාලා විසි කරලා භාග්‍යතුන් වහන්සේට වන්දනා කරගෙන ඉන්නවා. ඉතල බලන්නේ එච්චර දරුණු හිත් තියෙන කුමාරවරු පා බුදුරජාන් වහන්සේ කෙරෙහි චිත්ත ප්‍රසාදය ඇති කරගන්න පුළුවන් වුණා. ඒතර ඒ කුමාරවරු තරම් අපි දරුණුද? එහෙනම් ඇයි අපිට බුදුරජාන් වහන්සේ ගැන පැහැදීම ඇති කරගන්න බැරි? ඇයි උන්වහන්සේගේ ධර්මයේ කෙරෙහි අපිට චිත්ත ප්‍රසාදය ඇති කරගන්න බැරි? ඇයි උන්වහන්සේගේ ශ්‍රාවක සංඝරත්නයේ කෙරෙහි අපිට චිත්ත ප්‍රසාදය ඇති කරගන්න බැරි? අපිටත් පුළුවන් උන්වහන්සේ ගැන පහදින්ද. දැන් බලන්න ඊළඟට කියනවා මේගොල්ලෝ කරන වැඩ. ඒ මේ රාජ්‍ය ඉන්නකොට කියනවා වන්දනා කරලා කරාට පස්සේ ලිච්ඡවී රජුරවන්ට මේ උදානයක් පහළ වුණා. දැන් අපිට උදාන පහළ වෙන්නේ නැද්ද? දැන් අපි බොහෝම වෙහෙස මහන්සිලා ඉන්න වෙලාවක ගහක් යටුන හේවනකට යන හප්පා පුදුම සනීපයක් තියෙන කියලා කියවෙනවනේ වෙහෙස මහන්සිලා ඉන්නකොට. අසනීපයක් ඇදලා තිබිලා සුවුණා පස්සේ මොකද වෙන්නේ? අපිට ඉබේම කියන හප්පා ඇති ඒ අසනීප නම් සුව වුණා කියලා කියවෙනවනේ අපිට. ආන් ඒ වගේ මේ රජ්ජුරුවන්ට කියවුනා කියනවා කොහොමද වජ්ජීහු දියුණුවට පත් වෙනවා? ඒකාන්තේම වජ්ජීහු දියුණුවට පත් වෙනවා කියලා කියවුනා. කාටද? මහානාම ලිච්ඡවී රජ්ජුරුවන්ට. එතකොට බුදුරජාණන් වහන්සේ අහනවා කිම මහානාම ඔබ මේ විදිහට කියන්නේ වජ්ජීහු දියුණුවට පත් වෙනවා කියලා ඔබ කියන්නේ ඇයි කියලා ඇහුවා. එතන කියනවා ස්වාමීනි, මේ ලිච්ඡවී කුමාරවරු දැන් ඔබ වහන්සේට මේ වන්දනා කරගෙන හිටියට මුන්දලා හරි වැඩ කරනවා කිව්ව මොනවද? චණ්ඩයි කියනවා මේ කුමාරවරු ටික. හරි චණ්ඩ ගතිගුණ තියෙන කියනවා. පරුසයි කියනවා. පරුස ගතිගුණ වලින් යුක්තයි. දැඩි ගතියෙන් යුක්තයි කියනවා. ආයේ කිසි කෙනෙකුට වචනයකට අවනත නැහැ. කිසි කෙනෙක් කියන දෙයක් අහන්නේ නැහැ. උග්ගස් මසංගෙඩි කැව් මුං කැරලි වේවා තල කැරලි ලිච්ඡවී පවුල් වලට තෑගි පිණිස යවනව නම් මෝහු ඒවා පැහැරගෙන හොරෙන් කනවා කියනවා. දැන් අපි නෑගයි යනකොට කොල්ලු රෑනක් එකතුලා මොකද කරන්නේ? අර ආරයන කෑම බීම උදුරගෙන කනවා. ආන් ඒ දේවල් කරනවා කියන මේගොල්ලෝ. ඥාති බලන්න යද්දී මේ රාජ්‍ය මේ ඒ රාජ්‍යයේ ඒවා බලෙන් උදුරගෙන කනවා කියනවා. ඊට පස්සේ කියනවා කුල ස්ත්‍රීන්හට කුල කුමාරිකාවන්ට පසුපසින් ගොස් පිටුපසින් පහර දෙනවා කියනවා. කාන්තාවන්ට පහර දෙනවා කියන පාර යනකොට එච්චර චණ්ඩයි පරසයි කියන මේගොල්ලෝ. දැන් භාග්‍යතුන් වහන්සේ වන්දනා කරගෙන හිටියට ඒ නිසා තමයි මෙතුමාට බොහොම සතුටක් ඇති වුනේ. මොකද්ද? මෙච්චර චණ්ඩ ගතිගුණ තියෙන මෙච්චර අකුසල් කරන මේ කුමාරවරු 500 භාග්‍යතුන් වහන්සේ වැඳගෙන උන්වහන්සේ වැසුරු කරනවා. ඒක දැකලා තමයි හිතුනේ ඒකාන්තයෙන් මෙයාට වජ්ජින්ට මේක යහපතක් දියුණුවක්. එතකොට වින්නතුනේ භාග්‍යතුන් වහන්සේ දේශනා කරන මහානාම යම් කිසි කුල පුත්‍රයෙක් තුල කරුණු පහක් දකින්න ලැබෙනවා නම්
යම්කිසි මනුස්සෙක් තුළ මේ කියන කාරණා පහ දකින්ට ලැබෙනව නම් රජ කෙනෙකුට හරි පියාගේ සම්පත් භුක්ති රටවැසියෙකුට හරි සේනාවේ සෙම්පතියෙකුට හරි ගම් දෙටුවෙකුට හරි පිරිස්තර ප්‍රධානියෙකුට හරි කුලේක අධිපති බවක් කරනවද? ඒ කියන්නේ අපේ පවුලේ කාට හරි ඔබගේ පවුලක හරි රටක ජනාධිපති කෙනෙක් හරි කුමන හරි ආයතනයක නායකයෙක් හරි පින්නතුනේ මේ කියන කරුණු පහ ඔහු තුළ තියෙනවා නම් ඒ පිරිස දියුණු වෙනවා කියනවා. දැන් මේ කියන කරුණු පහ අපට ඇති කරගන්න පුළුවන්නොත් පින්නතුනේ මේ ජීවිතේ ඒකාන්තයෙන් අපි දියුණු වෙනවා. මේක මොකද අපි කියන එකක් නේ භාග්‍යවත් අරහත් සම්මා සම්බුදුරජාන් වහන්සේ දේශනා කරපු ධර්මය. එතකොට කියනවා පරිහානියක් කැමති වෙන්න එපා කියනවා. ඔවුන්ගේ දියුණුවම කැමති වෙන්න කියනවා. මේ කියන ඔන්න පළවෙනි කාරණේ. මේක මතක තියාගන්න. මොකද්ද මේ කියන කාරණේ කියලා. බුදුරජාන් වහන්සේ දේශනා කරන මහා නාම කුල පුත්‍රයෙක් නැගී සිටින වීරිය ඊළඟට අත්පා වෙහිසීමෙන් යුතුව දහදිය වැගිරීමෙන් යුතුව ධාර්මිකව උපයා සපයාගත් භෝග සම්පත් වලින් දැන් අපි හැමෝම රැකියා කරනවද නැද්ද? බොහෝම වෙහෙස මහන්සියලා ධනය. හැබැයි ඒ උපයන ධනය ධාර්මික විය යුතුයි. ඒ කියන්නේ සතුන් මැරීමෙන් වෙන්විලා, හොරකමින් වෙන්විලා, වැරදි කාම සේවනාදී අකුසල ධර්මයෙන් වෙන්විලා, බොරු කීමෙන් වෙන්විලා, මත්පැන් මද්‍රව්‍ය පාවිච්චියෙන් වෙන්විලා, හොරට කිරීම මැනීම ආදී දේවල් වලින් වෙන්විලා ඒ ධනය උපයන්න ඕනේ. අපි මේ ගන්න කරන රැකියාව ධාර්මික විය යුතුයි. එහෙම ධාර්මික හොයන මුදලින් තමන්ගේ දෙමව්පියන්ට සත්කාර කරනවා. තමන් හදාවඩාගත් අම්මා තාත්තට සත්කාර සම්මාන දක්වනවා, ගරු බුහුමන් දක්වනවා, පුදනවා. අන්න පළවෙනි එක. ධර්මයේ හැසිරෙන්න ආස කරන කෙනෙක් කරන්න ඕනේ පළවෙනි එක මොකද්ද? කෙලෙහි ගුණ සිහි කරන. දැන් බලන්න ඉස්සර බුදුරජාණන් දේශනා කරානේ සත්පුරුෂයාට පිහිටෙන පළවෙනි ගුණයක් තමයි පින්නතුනි කෙලෙහි ගුණය. තමන්ට කළ උපකාරය සිහි කරන බව. කෙලෙහි ගුණ සිහි කරන්න බැරිකමක් ඇද්ද? දෙමව්පියන්තු තමන්ට හරි ගියාම දෙමව්පියොත් අමතකයි නං, ධර්මයත් අමතකයි නං, ආන්න අසත්පුරුෂ ගතිය. ඒ අය අසත්පුරුෂයි කියනවා. ධාර්මික උපයාසපයාගත් දෙයි මොකද කරන්නේ? තමන්ගේ දෙමව්පියන්ට සත්කාර කරනවා, උපස්ථාන කරනවා. ඊළඟට දරුවන්ගේ සත්කාර බුහුමන් කරනවා. ඒ කියන්නේ දරුවන්ට, ඒ කියන්නේ මේ දැන් ඔන්න දෙමව්පියන්ට සත්කාර සම්මාන කරද්දී මේ දෙමව්පිය මොකද කරන්නේ? ඒ දරුවන්ට මොකද කරන්නේ? සෙත් පතනවා. කල්යාණ යහපත් මනසින් ආසිරි පතනවා. අනේ මේ දරුවෝ බොහෝ කල් ජීවත් වේවා, දීර්ඝායසින් පාලනය කෙරේවා, ගොඩාක් කල් දීර්ඝ සම්පත් විඳිවිවා. අන්න මහා නාමයේ මව්පියන්ගේ අනුකම්පාවට පාත්‍ර වූ කුල පුත්‍රයාට දියුණුවක්ම කැමති වෙන්න කියනවා. එහෙනම් පළවෙනි ආශිර්වාද ලැබෙන්නේ කාගෙන්ද? තමන් හදාවඩාගත් තමන්ගේ අම්මා තාත්තගේ. එයාට ඒගොල්ලන්ට මේ තමන් අවංක උපස්ථාන කරනකොට ඒගොල්ලෝ මොකද කියන්නේ? අනේ දරුවනේ උඹලට නම් හරියන්න ඕනේ, යහපත වේවා කියලා සෙත් පතනවා. ආන් එයාලා දියුණුවෙන් දියුණුවට පත් වෙනවා කියනවා. මෙලවත් දියුණු වෙනවා, පරලොවත් දියුණු වෙනවා. දැන් අද ඒ සබහාය තියෙනවද? අද වේගයෙන් ඒ සබහාය අතුරුදහන් වෙලා දෙමව්පියන්ගේ ගුණ අමතක වෙලා වර්තමාන හැදෙන දරු පරපුරට දෙමව්පියන් අඳුන ගන්නවත් බැරි වී ඉස්සරහට. එච්චර එයාලගේ මනස පිරිහිලා මේ කියන ධර්මයක් වටහා ගන්නවා කියා හිතන්නවත් බෑ ඉස්සරහට. එතකොට පින්නතුනේ අන්න එයාට පිරිහීමක් නැහැ කියනවා. දෙමව්පියන්ගෙන් මේ සෙත් ප්‍රාර්ථනා ලැබුණ කෙනා. ඒක තමයි කියනවා පළවෙනිම දේ. දැන් ඔබ බලන්න මා තුළ මේ කියන ධර්මයේ තියෙනවද? ඒක තමයි ධර්මයෙන් කරන්නේ. මං තුළ මේ බුදුරජාන් වහන්සේ දේශනා කළ පළවෙනි කාරණේ තියෙනවද කියලා බලන්න. නැත්නම් මොකද කරන්න ඕනේ? ඒ දේවල් ඇති කර ගැනීම. දැන් දෙමව්පිය නැත්නම් මොකද කරන්නේ? පුණ්‍ය ධර්මයන් රැස් කරලා මොකද කරන්නේ? පින් අනුමෝදන් කරනවා. ඒකත් මොකද්ද? එයාට යහපත සැලසීම. දෙවෙනි එක තමයි පින්නතුනේ මොන දේශනා කරනවා? මේ කාටද දේශනා කරන්නේ? මහරජතුමාට, මහානාම ශාක්‍ය රජතුමාට, ඍච්චවි රජතුමාට. දැන් අර කුමාරවරුත් මේක අහගෙන ඉන්නවා මේ පිරිසේ. මහානාම කුල පුත්‍රයා නැගී සිටින වීරියෙන් අත්පා වෙහෙසලා දහඩිය වගුරුවමින් ධාර්මික උපය සපයාගත් භෝග සම්පත් වලින් අඹුදරු දාස කම්කරු පුරුෂයන්ට සත්කාර කරනවා.
ගරුකාර කරනවා බොහොමන් දක්වන පුදනවා. ඒ කියන්නේ දාසකම්කරුවන්ට තමන්ගේ බිරිඳ ස්වාමියාට ඉටුවේද යුතුකම් මිෂ්ට කරනවා. තමන් හම්බ කරන ධනෙ එලට අවශ්‍ය කරන දේවල් ලබා දෙනවා. ඒවා කරන්නේ කවුද? සත්පුරුෂයාද අසත්පුරුෂයාද? සත්පුරුෂ මනුස්සයා. සත්පුරුෂයා තමයි ඒවා කරන්නේ. කියනවා තමන්ගේ අඹුදරුවන්ට, දරුවන්ට, බිරිඳ ස්වාමියාට, දාසකම්කරුවන්ට එයාලට ඉටු වී යුතුකම් කරනවා. සත්කාර සම්මාන දක්වනවා. ගරු මුහුමන් දක්වනවා. එහෙම කරනකොට පින්නතුනේ අර අඹුදරුවෝ, තමන්ගේ ස්වාමියා බිරිඳ, තමන්ගේ දරුවෝ, තමන්ගේ දාසකම්කරු පුරුෂයා මොකද කරන්නේ? යහපත් මනසින් අවංක හදවතින් සෙත් පතනවා. කොහොමද කරන්නේ? අනේ අපේ මේ සත්පුරුෂයා බොහෝ කල් ජීවත් වේවා, දීර්ඝ ආයුෂයෙන් යුක්ත වේවා, මහානාමය අඹුදරු දාසකම්කරු පුරුෂයන්ගේ අනුකම්පාවට පාත්‍ර කුල පුත්‍රයාට දියුණුවක්ම කැමති යුතුයි කියනවා. පිරිහීමක් නොවේ කියනවා. දැන් බලන්න, එතකොට දැන් අද අපිට අහන්න ලැබෙන්නේ නැද්ද සෙත් පතනේවද ගොඩක් අහන්න ලැබෙන්නේ නෑ. අද දෙස් දෙවල් තියෙනවා අපේ යුතුකම් ඉෂ්ට කරන්නේ. අසවල් මගේ බිරිඳ මේ වගේ, ස්වාමියා මේ වගේ. ඊට පස්සේ සේවකයෝ කොහොමද හිතින් ආයතන ප්‍රධානයට බැන බැන සේවය කරන අවස්ථා තියෙනවා. එක එක දේවල්. එතකොට පින්නතුනේ ඒ විදිහට යුතුකම් ඉෂ්ට නොවෙද්දී, ඒ විදිහට සාප ලබද්දී දිනුවේද? දිනු වෙන්නේ නෑ. එහෙනම් හරියට සත්පුරුෂයන් මේ විදිහට කටයුතු කරද්දී යාර දිනුවක්ම කැමති වේද කියලා. මේක අමාරු දෙයක්. මේක කරන්නේ බුදුරජාන් වහන්සේ සරණ ගිය ශ්‍රාවකයා. මේක කරන්නේ ප්‍රඥාවන්ත බුද්ධිමත් මිනිසයා විසින්. හැමෝටම කරන්න බෑ. ස්වල්ප පිරිස. ඒක තමයි කියන දෙවෙනි කාරණේ. තුන්වෙනි එක තමයි පින්නතුනේ, කුලපුත්‍රයා මොකද කරන්නේ? නැගී සිටි වීරියෙන් බොහෝම ධාර්මික මේ භෝග සම්පත් වතු පිටි ආදී කටයුතු කරන්නන් හර සත්කාර සම්මාන කරනවා. තමයන් උපයාසපයගත් දේවල් තියෙනවනේ, ධන දහන්නේ. ඒ වගේ මොකද කරන්නේ? තමන්ගේ කුඹුරුවල, වතු පිටිවල ආදී කටයුතු කරන පිරිසට සත්කාර, ගරුකාර, බොහොමන් දක්වනවා. ඒ කියන්නේ මේ කියන හැටියට පින්නතුනි බොහොම නිහතමානී කෙනෙක් මේ ප්‍රධානියා. බොහොම ගුණවත් කෙනෙක්, කරුණාවන්ත කෙනෙක්. එයා මොකද කරන්නේ? අර මේ වතු පිටි කම්කරුවන්ට බොහොම යහපත් ලෙස සලකනවා. බොහොමන් කරද්දී අර පිරිස කියනවා මොකද්ද? යහපත් මනසින් අවංක හදවතින් සෙත් පතනවා. අපේ ස්වාමියා, අපේ මේ සත්පුරුෂයා බොහෝ කල් ජීවත් වෙන්න, අනේ මේ අය දීර්ඝායස වෙන්න, මෙයාට යහපතක් වෙන්න කියලා මොකද කරන්නේ? සෙත් පතනවා. ඒක අර පේන්න කරන දෙයක් නෙවෙයි, හදවතින්ම කරන. දැන් එහෙම තෙන් අපිට අවස්ථා ලැබිලා තියෙනවා. සමහර අය කියන, අනේ අපේ ආයතන ප්‍රධානී, අපේ අම්මා තාත්තා හරි හොඳයි, හරි ගුණවත්, අපේ අම්මලාට යහපතක් වෙන්න ඕනේ, අපේ ආයතන ප්‍රධානීට යහපතක් වෙන්න ඕනේ, හරි ගුණවත් මිනිස්සෙක් කියලා මිනිස්සු කතා වෙන්නේ නැද්ද? මේ මොනතරම් මිනිස්සු ඉන්නවා අපේ ගමේ, ඒ වගේම පවුලේ, රටේ, ලෝකෙහි පිරිස් ඉන්නවා. බොහෝම යහපත් ලෙස මිනිසුන්ට සලකන, අනුකම්පාවෙන් බලන පිරිස් ඉන්නවා. එතකොට පින්නතුනේ ඒ විදිහට අර පිරිස සත්කාර සම්මාන කියන සෙත් ප්‍රාර්ථනා කරනකොට පින්නතුනේ කුලපුත්‍රයාට දියුණුවක්මයි කියනවා. පිරිහීමක් වෙන්නේ නැහැ. එතකොට පින්නතුනේ ඒ තමයි තුන්වෙනි එක. තුන්වෙනි කාරණේ දැන් කාරණා පහක් ගැන බුදුරජාන් වහන්සේ දේශනා කරානේ, ඇති කරගන්න ඕනේ. හතරවෙනි කාරණේ තමයි පින්නතුනේ, මහානාම කුලපුත්‍රයා නැගී සිටි වීරියෙන් අත්පා වෙහිසීමෙන් දහදිය වැගිරීමෙන් යුතුව ධාර්මික උපයාසපයාගත් දේ පූජා පිළිගන්නා දේවතාවුන් හට සත්කාර කරනවා. ආන් ඊළඟ එක, දේවතාවුන් වල මේ දෙවිවරු හට සත්කාර සම්මාන දක්වනවා. මේ සත්පුරුෂ දෙවිවරුන්ට දන් දීලා පින් අනුමෝදන් කරනවා. එතකොට බොහෝ දේ පූජා කරනවා. එතකොට පින්නතුනේ අර ධාර්මික උපයාගත් ධනය වියදම් කරලා දේවතාවුන්ට සත්කාර කරනකොට, සම්මාන දක්වන, ගරු බුහුමන් දක්වනකොට මොකද වෙන්නේ? අර බොහුමන් ලද, පිදුම් ලද පිළිගන්නා දේවතාව ඔහුට කල්යාණ මනසින් ආශිරි කරනවා කියනවා. දැන් අපි ඔන්න පින් රැස් කරලා දේවරුන්ට අනුමෝදන් කරනවා. අනේ මේ පින් ඔබ වහන්සේලාත් අනුමෝදන් වෙන්න කියලා. එතකොට දේවරු පින් අනුමෝදන් කරන දේවරු මොකද කරන්නේ? අනේ මේ පිරිස අපටත් පින් දෙනවා කියලා බොහෝම කරුණාවෙන් මේ පිරිස මිනිසුන් දිහා බලනවා.
බොහෝම ආරක්ෂාව සපයනවා. කල්යාණ මනසින් තෙත් පතනවා. මොකද්ද? බොහෝ කල් ජීවත් වේවා. දීර්ඝායසින් යුක්ත වේවා. දේවතාන්ගේ අනුකම්පාවට පාත්‍ර කුල පුත්‍රයාට දියුණුවක්ම කැමති යුතුයි. පිරිහීමක් නොවේ. දැන් අද මොකද්ද තියෙන්නේ කි? අද කරන්න තියෙන හැම අකුසලෑම මිනිස්සු කරනවා. සත්තුත් මරනවා, හොරකුණුත් කරනවා, වැරදි කාමසේනෙත් තියෙනවා, බොරුත් කියනවා. ඔය කරන්න තියෙන අධාර්මික හැම දෙයක්ම කරලා මොකද කරන්නේ? දෙවිවරු ළඟට යනවා පළතුරු වට්ටියක් අරගෙන. දෙවිවරු බලයිද? දැන් මේ කියන විදිහට ධාර්මික උපයාස අපයාගත් දෙයින්ද දෙවිවරු පුතන්ට යන්නේ? දෙවිවරු ඇහරින් එද්දින් දන්නවා ඈතින් එනකොට මේ මිනිස්සයා මේ වගේ මිනිස්සෙක් කියලා. එතකොට දෙවිවරුන් ආශිර්වාද ලැබෙයිද? දැන් සමහර හරියට අපිට අහන්න ලැබිලා තියෙනවා 33 කෝටියක් දෙවිවරු ඉන්න ලකෝ අපිට බලනවාද කියලා මිනිස්සු කියනවා ප්‍රසිද්ධ වේදිකාවල. බලයි මේ යන කටයුතු කරන හැටියට මිනිස්සු හිතවල අකුසල් පුරවගෙන, අසත්පුරුෂකම් පුරවගෙන, අකුසල් කරගෙන, දුස්සීලව අධාර්මික ජීවිත ගත කර කර සත්පුරුෂ දෙවිවරුන්ගෙන් නම් අනුකම්පාව ලබන්න බෑ. දෙවිවරු අහක බලා ගන්නවා. අහක බලා ගත්තට පස්සේ දෙවිවරුන් මොකද වෙන්නේ මිනිසුන්ට? මිනිසුන්ට පරිහානියක්මයි. දෙවිවරුත් එක්ක ළඟින් කටයුතු කරපු යුගයක් තිබුණා රහතන් වහන්සේලාගේ කාලේ. ඊළඟට බුදුරජාන් වහන්සේ කාලේ දෙවිවරු වෙලා ධර්ම සාකච්ඡා කරන මිනිසුත් එක්ක දානි අනුමෝදන් වෙනවා, කතා කරනවා. ඒ සත්පුරුෂ මිනිසුන් යුගයේ වාසය කරපු යුගයේ. අද එහෙනම් පින්නතුනේ අපිට බැරිද දෙවිවරුන්ගේ ආශිර්වාද ලබා ගන්න? කොහොමද? ධාර්මික ජීවිතය ගත කරලා, දන් පින් කරලා, දන් දීලා සිල් රැකලා, ආන්ගේ පින තුටුපඬුරක් හැටියට සත්පුරුෂ දෙවිවරුන්ට අනුමෝදන් කරන්න පුළුවන්. එතකොට පින් අනුමෝදන් කරන දෙවිවරු මොකද කරන්නේ? ඒ පින් දෙන මිනිසුන් ආරක්ෂා කරනවා. ඒ පින් දෙන මිනිසුන්ට යහපත හදලා දෙනවා. එතකොට අමෘතයෙන් අපි ආයි පළතුරු වට්ටි අරන් ආවේ නැහැ කියලා දෙවිවරු අහක බලාගන්නේ. සීලවන්ත, ගුණවන්ත, ශ්‍රද්ධා සම්පන්න ශ්‍රාවකයව ආරක්ෂා කරන්න දෙවිවරු බැඳිලා ඉන්නවා. දෙවිවරුන්ගේ උපකාරය ලැබෙනවාමයි ශ්‍රද්ධාවන්ත ශ්‍රාවකෙයින්ට. ඒ නිසා පිනොත ඒ කියන ගුණධර්ම ඇති කරගන්න තමයි අපි මහන්සිෙන්න ඕනේ. කොහොමත් එතකොට දෙවිවරුන්ගේ ආරක්ෂාව ලැබෙනවා, රැකවරණ ලැබෙනවා. ඒ කියවෙන කාරණා දැන් ඔබ ඉගෙන ගත්තේ. හතරවෙනි කාරණේ. තව කාරණා කීයද? තව එකක් තියෙනවා. ඒ තමයි පස්වෙනි එක. මහානාම කුල පුත්‍රයා නැගී සිටින වීරියෙන් අත්පා වෙහෙසවලා දහදිය වැගිරීමෙන්. දැන් මේ එහෙම කියන්නේ ඇයි? ඒ කියන්නේ එහෙම නොකර අනුන් සතු දේවල් හොරකම් කරමින් ජීවත් වෙන්න බැරිද එහෙනම්? පුළුවන්. අනුන් සතු දේපල වස්තුව හොරකම් කරනවා, ආයතනවල වස්තු හොරකම් කරනවා, තමන් අධාර්මිකව හම්බ කරනවා. ඒ දන්නේ නෙමෙයි කියන්නේ. මේ කියන්නේ තමන් බොහොම වෙහිස මහන්සලා වෙහිසිලා තමන්ගේ දැනුම මෙහෙවලා බොහොම යහපත් සැති කරගන්න ධනෙ මුදල. ඒ වගේ මොකද කරන්නේ? භෝග සම්පත් වලින් ශ්‍රමණක් බ්‍රාහ්මණයන්ට සත්කාර කරනවා. කාටද? ශ්‍රමණයන් වහන්සේලාට දන් දෙනවා, කුටි සේනාසන හදලා දෙනවා, ඊළඟට සිවුරු පිරිකර පූජා කරනවා. ඒ විදිහට නොයෙකුත් පුණ්‍ය ධර්මයන් රැස් කරගන්නවා. කුමන ධනයකින්ද? ධාර්මික උපයාගන්න යුතු ධනෙ. එතකොට පින්නතුනේ ඔය විදිහට බොහෝම ධාර්මික උපයාගත් ධනෙන් ශ්‍රමණක් බ්‍රාහ්මණයන්ට, උතුම් රහතන් වහන්සේලා, මහා සංඝරත්නයට, බුදුරජාන් වහන්සේ ශ්‍රාවකයන්ට සත්කාර සම්මාන ගරු බුහුමන් ලද්ද මේ කරනවා. අපි කියමු දැන් ඔන්න බුදුරජාන් වහන්සේ කියන්නේ පිදියුතු උත්තමේ. ජයශ්‍රීම බෝධින් වහන්සේ පිදියුතුයි. උන්වහන්සේගේ මහා සේරජනන් වහන්සේලා පිදියුතුයි. එතකොට සත්පුරුෂ මනුස්සය මොකද කරන්නේ? ඒවට සත්පුරුෂ පුද සත්කාර දක්වනවා, මල් පූජා කරනවා, ඊට පස්සේ ආලෝක පූජා කරනවා, සෑ වන්දනා සිදු කරනවා, පළවැල පූජා කරනවා, ඊට පස්සේ අහසින් මල් දානවා, නොයෙකුත් පින්කම් කරනවා. මොකකින් හම්බ කරලාද? ධාර්මික උපයාසපයා. එතකොට පින්නතුනේ මොකද වෙන්නේ? එයාගෙන් සත්කාර බුහුමන් ලැබවෝ, ගරු කරන ලද, බුහුමන් ලද, පිදුම් ලද ශ්‍රමණක් බ්‍රාහ්මණය මොකද කරන්නේ? ඔහුට කල්යාණු මනසින්, අවංක හදවතින්, යහපත් මනසින් ආසිරි පතනවා. දැන් දානයක් දුන්නට පස්සේ දැන් ධර්ම දේශනාවක අවසන පස්සේ සෙත් පතන්නේ නැද්ද? නිදුක් නිරෝගී සුව. එතකොට ඒක සිත සාන්ති සැලසෙනවද නැද්ද?
ඒ කාන්ති මේ පිරිසට සිත සාන්ති සැලසෙනවා. යහපත් සැලසෙනවා. ඒ විදිහට සෙත්පත නොකොමද බොහෝ කල් ජීවත්වේවා. දීර්ඝායුෂින් බොහෝ කාලයක් පාලනින් යුක්තව සිටීවා, පාලනය කෙරේවා. මහානාම ශ්‍රමණක් බ්‍රාහ්මණයන්ගේ අනුකම්පාවට පාත්‍ර වූ කුලපුත්‍රයාට දියුණුවක්ම කැමති විය යුතුයි. පිරිහීමක් ඇති නොවේ. දැන් කාරණා පහම ඉගෙන ගත්තා. එයා පළවෙනිම පටන් ගත්තේ මොකද්ද? කොමකින්ද? තමගේ නිවසේ හිටින දෙමව්පියන්ගේ. දෙමව්පියන්ට සත්කාර සම්මාන දැක්වුවා. ඊළඟට කාට සත්කාර සම්මාන දැක්වේ? අඹදරු දාස කම්කරුවන්ට. ඊළඟට තමගේ වත්තේ පිටියේ වැඩ කරන පිරිස. ඉඩකඩම් තියෙනව නම් ඒක වැඩ කරන පිරිස ඉන්නවනේ. ඒ අයට සත්කාර සම්මාන දැක්වුවා. ඊළඟට දෙවිදේවතාවුන් වහන්සේලාට. ඊළඟට අවසානට කවුද? ශ්‍රමණක් බ්‍රාහ්මණයන්ට. මෙන්න මේ විදිහට පින්නතුනි යම්කිසි මිනිස්සෙක් ජීවිතය ගත කරනවා නම් ශ්‍රද්ධා සම්පන්නව බුදුරජාණන් වහන්සේ කෙරෙහි චිත්ත ප්‍රසාදේ උන්වහන්සේ දේශනා කරපු කුසල් අකුසල් තේරුම්ගෙන යහපත අයහපත තේරුම් අරගෙන ධර්මයේ පැහැදිලා ධර්මයේ හැසිරීමෙන් ශ්‍රාවක සංඝරත්නය සරණ ගිහිල්ලා සීලවන්තව මනුස්ස ජීවිතය ගත කරන අතර මේ විදිහේ ජීවිතයක් ගත කරොත් පින්නතුනේ ඒ මනුස්ස ජීවිතය දියුණු වෙනවා. ඒ මනුස්ස ජීවිතය බොහොම සත්පුරුසය ගතවන විදිය. එයාට තමයි සුගතිය තියෙන්නේ. එයාට තමයි සැපය තියෙන්නේ. එයාට තමයි හැම ධනයක්ම තියෙන්නේ. ඒතර පින්නතුනේ බුදුරජාණන් දේශනා කරන මහානම යම් කිසි කුල පුත්‍රයෙකුට, ඒ තමයි රටක රජ කරන රජ කෙනෙකුට, පියාගේ සම්පත් භුක්ති විඳින රටවැසියෙකුට, සේනාවේ සෙන්පති හමුදා ප්‍රධානියෙකුට, ගම් ප්‍රධානියෙකුට, පිරිසේ යම් ප්‍රධානියෙක් ඉන්නවනම් යම් කිසි කුලයක අධිපති බවක් දරනවද ඒ දියුණුවට පත්වීම කැමති යුතුය කියනවා. පෞලක හරි හිතන්ඩ ප්‍රධානියා මෙවැනි ගුණධර්මයන්ගේ යුක්ත නම් ඒ පිරිසට කොච්චර යහපතක්ද? ඒ කොච්චර ධර්මයේ ගුණවත්ව ධර්මයේ හැසිරීමෙන් තමන්ගේ ජීවිතය ගත කරනවද? එතකොට එයාට දියුණුවක් කැමති වෙන්න කියනවා. පරිහානියක් කැමති නොවේ. නොමියුතුද කියන එයාලා කවදාවත් පිරිහෙන්නේ නෑ. එහෙනම් අපි මෙච්චර ජාතියකින් පිරිහෙන්නේ ඇයි? හරියට පිරිහීම ගැන කතා කරනවා නිල මෑත භාගේ. ඇයි? මේ කියන ගුණධර්ම මිනිසුන් තුළින් අතුරුදහන් වෙලා. ගොඩාක් ලෝකීන මිනිසුන්ගෙන් මෙවැනි ගුණවත්කම් වලින් පිරිහිලා, ඒ මේ ගුණධර්ම වලින් පිරිහිලා වාසය කරන නිසා කවදාවත් යහපත ඇති කරගන්න බෑ. අපිට බෑ පින්නතුනේ ලෝකයක් හදන්න. අපිට පුළුවන් අපි අපේ ජීවිත මේ ගුණවත්කම් වල හික්මවන්න. තම තමන් හික්මුනොත් තම තමන් ජය ගනී. ඉතින් එහෙම තමයි අපිට රැකවරණ හදාගන්න තියෙන්නේ. ලස්සන ගාථාවලින් දේශනා කරනවා. හැම කල්ලි දෙමෝපියන්ගේ කටිස සොයා බලන අමුදරුවන්ට හිතයිසි වූ ඇතුළු ජනයාගේ අර්ථ සිද්ධිය සලකන තමා නිසා ජීවත් වෙන අන් අයටද යහපත කරනවා නම් නෙනවතුන්ගේ වචනේ අරුද්දන්නා සිල්වත් වූ තැනැත්තා මියගේ ඥාතීන්ටත් මෙලොව ජීවත් වන ඥාතීන්ටත් යන උභය පක්ෂයටම යහපත සලසනවා. ශ්‍රමණක් බ්‍රාහ්මණයන්ට දෙවියන්ට යහපත සලසන නොවනැත්තා ධාර්මිකව ගිහි වාසය කරමින් හැමට සතුට දන් දෙනවා කියනවා. එයාව දකින්න හැමෝම සතුටි. එයාව ඇසුරු කරන්න හැමෝම සතුටි. හෙතෙම යහපත් කර්මයන් කොට ප්‍රශංසාවට නිසි වූයේ පිදුම් ලබනවා. මෙහිදී ප්‍රශංසාවට බඳුන් වෙයි. පරලොව සුගතිය ඉපද සතුට වෙනවා කියනවා. එහෙනම් සුගතිය ඉපදින්නේ කවුද? මේ මනුස්ස ජීවිතේ මේ ගුණවත්කම් ඇති කරගෙන ඉන්න අය. තමන්ගේ ජීවිතේ මනුස්ස ගුණවත්කම් ඇති නොකර ගන්නා තාක්කල් අපි හිතින් සුගතිය පැතර සුගතිය ලැබෙන්නේ නැහැ. තමන් තුළ ඇති කරගත යුතු ධර්මතා තියෙනවා මනුස්ස ලෝකේ ඉන්නකම්. ඒ කියන ගුණවත්කම් ඇතුව හිටියොත් පින්නතුනේ අන්න එයාට තමයි සුගතිය උපත තියෙන්නේ. නැත්තම් ගොඩාක් අයට කොහෙද හේතු වෙන්නේ? දුගතිය උපතමයි හේතු වෙන්නේ. ඇයි එහෙනම් වර්තමානයේ ගොඩාක් අය දුගතිය යන්නේ? මේ කියන ධර්මතා ඔවුන් තුළ නැති නිසා. ඒ නිසා පින්නතුනේ අපි ශ්‍රවණය කළේ ලිච්ඡවි කුමාර සූත්‍රය. ඉතින් ඒ නිසා අප සියලු දෙනාටත් මේ කියන උතුම් ගුණධර්ම ඇති කරගෙන මනුස්ස ජීවිතය බොහෝම යහපත්ව ගත කරමින් ශ්‍රද්ධා සම්පන්නව, සීල සම්පන්නව, ත්‍ෘත සම්පන්නව, දහම් දැනුමින් යුක්තව, ත්‍යාග සම්පන්නව, ප්‍රඥා සම්පන්නව ජීවිතය ගත කරගමින් උතුම් ධර්මාබෝධය ලබන්නට මේ ශ්‍රවණය කරපු ධර්මයත් හේතු උපකාරමිත්වා. සාදු සාදු සාදු.
අද දින සම්පසාධනී සඳහම් දේශනාව සඳහා අනුග්‍රහය දරන්නේ DSDV ගුණසේකර පියාණන්ට පින් අනුමෝදන් කිරීම පිණිස පින්නත් සෝමා වයිලට් මේනියන් සහ දරුවන් පිරිස විසින්. ප්‍රධාන අරමුණ වශයෙන් මීට වසර 4කට පෙර මිය පරලොව ගිය DSDV ගුණසේකර පියාණන්ට පින් අනුමෝදන් කිරීම පිණිස පින්නතුනේ අප විසින් රැස් කරගන්නට යදුන ඔබ විසින් රැස් කරගන්න දෙදුන සියලු පුණ්‍ය ධර්මයන් අපි පළමුකොට අනුමෝදන් කරමු. සියලු පින් කැමති දේවරුන්ට සක් දෙවිඳු ප්‍රධාන සියලු පින්වත් දේවරු මේ පින් සතුටින් අනුමෝදන් වෙත්වා. සතරවරන් දෙවියන් සෙන්පති දෙවියන් ඇතුළු මේ පින් උතුල්ලා ඉෂ්ඨකාමී හිතකාමී පින්වත් දේවරු ඇතුළු පින් කැමති නාගයෝ ඇතුළු පින්වත් දේවරු මේ පින් සතුටින් අනුමෝදන් වෙලා උන්වහන්සේලා දිව්‍ය ආයුෂයෙන් දිව්‍ය වරණයෙන් සැපයෙන් බලයෙන් වැඩෙත්වා. ශ්‍රද්ධා සීල සුත ත්‍යාග ප්‍රඥා දියුණු කරගනිත්වා. පින් අනුමෝදන් වන්නා පින්නත් දේවරු මේ පින් තුල්ලාව ආරක්ෂා කරත්වා. පින්නත් දේවරුද උතුම් චතුරාර්ය සත්‍ය ධර්මයේ ඊතා සුවසේම අවබෝධ කරගනිත්වා. සාදු සාදු සාදු. රැස් කරගන්න දෙන සියලු පුණ්‍ය ධර්මයන් කල්යාණ මිත්‍ර ගුරු දේවෝත්තම පින්න ලොකු සාමින් වහන්සේට මේ පින් අනුමෝදන් වේවා. මේ පින් අනුමෝදන් වීමෙන් පින්වත් ගුරුදේවයන් වහන්සේට නිදුක් නිරෝගී සුවපත් භාවය චිරජීවනයේ දීර්ඝායු සම්පන්නියම සැලසෙත්වා. ඊතා සුවසේ මුතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගනිත්වා. සාදු සාදු සාදු. විශේෂයෙන්ම මෙම ධර්ම දානමය පින්කමේ ප්‍රධාන අරමුණ වශයෙන් සඳහන් නැති මීට වසර 4කට පෙර මිය පරලොව ගිය DSDV ගුණසේකර පියාණන්ට මේ පින් අනුමෝදන් වෙලා එතුමන්ගේ පරලොව ජීවිතය සැපවත් වෙත්වා සුවපත් වෙත්වා වහවහා සංසාර දුකින් අත් මිදීම පිණිස මේ පින් හේතු වේවා. ඒ වගේම දායකත දරුව පින්තුන්ගේ නමින් මේ ජීවිතේත් අනන්ත සසර පුරාට මියගිය සියලුම ඥාති හිත මිත්‍රාදීන්ට මේ පින් අනුමෝදන් වෙලා මේ නම් සඳහන් කළ පියාණන් ඇතුළු ඒ සියලු දෙනාට මේ පින් අනුමෝදන් වීමෙන් ඒගේ පරලොව ජීවිතයේ සැපවත් වෙත්වා සුවපත් වෙත්වා සුවපත් වෙත්වා වහවහා සංසාර දුකෙන් අත් මිදෙත්වා. සාදු සාදු සාදු. රැස් කරගන්න දෙන සියලු පුණ්‍ය ධර්මයන් දායකත දරුවෝ පින්වතුන්ට එම පවුලේ සියලු දෙනාට දරුවන්ට සහ උදව්පකාර කළ සියලු දෙනාට නිරතුරු උතුම් කලණ මිතුරු ඇසුර ලැබීම පිණිසත් සුවසේ පුණ්‍ය ධර්මයන් රැස් කරගන්නට ගුණධර්ම දියුණු කරන්නටත් උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය ඊතා සුවසේම අවබෝධ කර ගැනීම පිණිසම මේ පින් හේතු උපකාර වෙත්වා. සාදු සාදු සාදු. මහමෙවුනා වාසී සියලු පින්වත් ස්වාමින් වහන්සේලා ඇතුළු ගෞතම බුදුසසුනේ පිළිවෙත් පුරන මහා සංඝරත්නයට මේ පින් අනුමෝදන් වෙත්වා. අනගාරිකා මෑණියන් වහන්සේලාටත් පැවිදි අපේක්ෂක සියලු දූපුතුන්ටත් සදා කාර්ය මණ්ඩල සිළු දෙනාටත් ඒ වගේම සදා මාසික ධර්ම දාන සාමාජිකයන් ඇතුළු මේ පින්න සෝමා වයිලට් මෑණියන් ඇතුළු මේ පින් තුල සෑම සිළු දෙනාටම ධර්ම සේවනය කළ ඔබ සිළු දෙනාටත් සෑම සිළු දෙනාටම මේ පින් අනුමෝදන් වෙලා නිදුක් නිරෝගී සුවපත් භාවයම සැලසේවා. දීර්ඝායු සම්පන්නියම සැලසේවා. සියලු යහපත ආරක්ෂාව රැකවරණයම සැලසේවා. සුවසේ පුණ්‍ය ධර්මයන් රැස් කරගනිත්වා ගුණධර්ම දියුණු කරගනිත්වා ඊතා සුවසේ මුතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගෙන සියලු දුකින් නිදහස් වීම පිණිසම මේ රැස් කරගන්නට දුන සියලු පුණ්‍ය ධර්මයන් හේතු උපකාර වෙත්වා. සාදු සාදු සාදු. සියලු දෙනාටම තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. පින්නතන අපි හැම දිනම එකතු වෙලා පින්නත් ස්වාමින් වහන්සේ උදෙසා පුණ්‍ය අනුමෝදනාවන් සිදු කරමු. මේ රැස්කලා වූ සියලුම පුණ්‍ය ධර්මයන් පින්නත් ස්වාමින් වහන්සේ උදෙසා පුණ්‍ය අනුමෝදනා වේවා. පින්නත් ස්වාමින් වහන්සේ නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා. මේ ගෞතම බුද්ධ ශාසනය තුලදීම උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මයන් සුවසේම අවබෝධයේ පිණිස රැස්කලා වූ සියලුම පුණ්‍ය ධර්මයන් හේතු උපකාර වේවා. සාදු සාදු සාදු. ඉතින් අපි පින්නතුන්ට ආරාධනා කරනවා පින්නත් ස්වාමින් වහන්සේට පරිෂ්කාරකයන් පූජා කරන්නට. නිවසේ සිට මේ පින් කටයුත්ත ඔබටත් අනුමෝදන් වන්නට පුළුවන්. අපි සාදුනාදදී මේ පින් කටයුත්ත මෙලෙස අනුමෝදන් වෙමු. සාදු සාදු සාදු. නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය
නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය ඉතින් සුපින්නතුන් අපි ඔබට ආරාධනා කරනවා සම්පසාදිනී පමණක්ම නොවේ ශ්‍රද්ධා රූපාණී වගේම ලක්කිරු ගොනුදිරි ඔස්සේ දානයන් අතර අග්‍රතම දානය ධර්ම දානය සිදු කරන්නට. ඒ ගැන විස්තර දැනගන්න පුළුවන් 071-232-8787 දුරකථන අංකයෙන් 071-232-8787 දුරකථන අංකයෙන් අපි මේ පණිවිඩයත් ඔබට සිහිපත් කරගෙන අද දවසේදී සම්පසාදිනී සදහම් දේශනාව නිමාකොට මෙලෙස සමුගන්නවා. හැම දිනාටම තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. මෙවැනි වටිනා ධර්ම දේශනා ශ්‍රවණය කිරීමට ශ්‍රද්ධා ඩේලි YouTube channel එක subscribe කරන්න.